ඉතින් ආයිබෝන් කියලා පිළිගන්නවා VIP GEEK show YouTube channel එකේ තවත් අලුත් මලුත් වීඩියෝ එකකින්. ඉතින් මම මේ වීඩියෝ එකකින් කතා කරන්නේ ෆොටෝග්‍රැෆි logo එකක් ඔයාගේ ළඟ තියෙන ෆෝන් එකකින් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් වැඩි විස්තර නැතුව අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද මෙන්න මේ logo එක හදාගන්නේ කියලා. හරි. ඉතින් අපිට මේකට ඉස්සෙල්ලාම අවශ්‍ය වෙනවා Pixel Lab application එක. ඉතින් ඕගොල්ලන්ට මේක download කරගනින්න හැකියාවක් තියෙනවා Play Store එකෙන් හෝ App Store එකෙන් App Gallery එකෙන්. ඕගොල්ලෝ install කරගත්තාන් පස්සේ මෙන්න මේ Pixel Lab කියන application එක open කරගන්න ඕනේ. මම මෙතන open දෙනවා. ඉතින් ඊට පස්සේ මෙන්න මේ new text කියන එක අපි කපා ගන්න ඕනේ. නැත්නම් delete කරන්න ඕනේ. ඉතින් ඒක කරන්නේ මෙහෙමයි. මෙන්න මෙතන පල්ලෙහාම තියෙනවා capital A අකුර. එන්න ඒක දීලා මෙන්න මෙතන තියෙනවා delete කියලා බටන් එකක්. එන්න ඒක දෙන එක. හරි. ඒක දැන් delete වුණා. ඊට පස්සේ ඔයගොල්ලෝ කරන්න ඕනේ මම ඔයගොල්ලන්ට download link එකක් පල්ලෙහාන් දෙනවා media file link එකක්. එන්න එකෙන් මන් දෙන පින්තූරේ ඔයගොල්ලෝ download කරගන්න ඕනේ. ඉතින් මම මේ පින්තූරේ මෙන්න මෙතනට add කරනවා දැන්. A few moments later. හරි. ඉතින් මම ඇඩ් කරගත්තාන් පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට තමයි එන්නේ. මෙතන තියෙන්නේ ඕගොල්ලන්ට ක්‍රොප් කරගන්න. ඒ කියන්නේ අනවශ්‍ය කොටස් ඉවත් කරන්න. ඉතින් මම මෙන්න මෙතන ඕගොල්ලන්ට ගානට දීලා තියෙනවා මේ ෆොටෝ එක. ඉතින් ඕගොල්ලෝ මෙන්න මෙතන පල්ලෙහා තියෙන හරි ලකුණ දෙන්න ඒක නිසා. හරි. මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට තමයි ඊට පස්සේ වැටෙන්නේ ඕගොල්ලෝ. ඊට පස්සේ මෙන්න මේක ගානට ඕගොල්ලෝ ඇඩ්ජස්ට් කරගෙන මෙන්න මෙතන උඩ තියෙන පොත් දෙක උඩ ඔබන්න. ඉතින් ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා ලොක් එක අයිකන් එකක්. එන්න ඒක දෙන්න ඕගොල්ලෝ. හරි. දැන් මේ පින්තූරේ ලොක් වෙලා ඉවරයි. මම ඒක තව දුරටත් විස්තර කරන්න ඕගොල්ලන්ට. මෙන්න මේ පින්තූරේ කොහෙටවත් යන්නේ නැහැ. එතනම තියෙනවා. හරි. අපේ වැඩේ කරන්න එතකොට ලේසි. හරි. ඊට පස්සේ ඔයගොල්ලෝ කරන්න ඕනේ මෙන්න මෙතන ටෙක්ස්ට් එකක් ඇඩ් කරගන්න එක. ඉතින් ටෙක්ස්ට් එකක් ඇඩ් කරගන්න නම් මෙන්න මෙතන තියෙනවා ප්ලස් අයිකන් එකක්. එන්නේ ප්ලස් අයිකන් එක ගුවාම new text කියන එකක් ඕපන් වෙනවා. ඒ new text කියන එක ඩබල් ක්ලික් කරලා අපිට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි එන්නේ. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලෝ කරන්න ඕනේ මෙන්න මෙතන තියෙන new text කියන එක delete කරගෙන අපිට ඕන වචනේ ගහ ගන්න ඕනේ. ඉතින් ඊට පස්සේ මෙතන ගහ ගන්න ඕනේ ඔයගොල්ලෝ විසල් ප්‍රොඩක්ෂන් කියලා. ඉතින් ඔයගොල්ලන්ගේ නම තමයි මෙතන ගහ ගන්න ඕනේ. මගේ නම තමයි විසල් ප්‍රොඩක්ෂන් කියලා තමයි මම ගහගන්නේ. හරි මම විසල් ප්‍රොඩක්ෂන් කියලා ගහගත්තා. ඉතින් ඊට පස්සේ මෙන්න මෙතන ඕකේ බටන් එක දෙන්න. හරි. ඉතින් ඊට පස්සේ මෙන්න මේ ටෙක්ස්ට් එකට ෆොන්ට් එකක් ඇඩ් කරගන්න ඕනේ. ඉතින් මෙන්න මෙහෙට යන්න ඕගොල්ලෝ. ඊට පස්සේ ඕගොල්ලන් බලාගෙන මේක තියෙනවා ෆොන්ට් කියලා A B කියලා තියෙන්නේ. ෆොන්ට් කියලා. එන්නේ ෆොන්ට් කියන එක ඔබන්න. ඉතින් ඕගොල්ලන්ට writing ෆොන්ට් එකක් download කරගන්න පුළුවන්. ඇත්තරම් තියෙනවා Google එකේ search කරලා බලන්න ඕගොල්ලෝ. ඉතින් my font කියන තැනට මම යනවා. ඉතින් ඊට පස්සේ මෙතන writing font එකක් මම තෝරගන්නවා. හරි. ඊට පස්සේ මෙන්න මෙතන okay බටන් එක දෙන්න. ඊට පස්සේ ඔයගලන් බලාගන්න පුළුවන් මෙන්න මේක ලස්සනට මෙන්න මෙතනට තියාගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඊට පස්සේ මෙන්න මේක color එක වෙනස් කරගන්න ඕනේ. ඒකට කරන්නේ මෙන්න මෙතන color කියන එකේ ඔබලා මෙන්න මෙතන black circle එකක් තියෙනවා. එන්නේ circle එක ඔබන එක. ඉතින් ඊට පස්සේ මෙන්න මෙතන හරි ලකුණු දෙන්න. හරි. මෙන්න මෙහෙම ඔයගලන්ට ලස්සනට හදාගන්න පුළුවන්. ඊට පස්සේ ඔයගලන්ට කරන්න ඕනේ මෙන්න මෙතන save බටන් එක දෙන්න එපා. මොකද transparent දාන්න ඕනේ. ඉතින් මෙන්න මේක ඔයගලන්ට පුළුවන් මෙතන lock එක unlock කරගෙන මෙන්න මෙතන මේක එක ෆොටෝ එකක් කරගන්න. හරි. මම මේක එක ෆොටෝ එකක් කරගත්තා දැන්. ඊට පස්සේ මෙන්න මෙතන transparent කරගන්න ඕනේ. ඒ කියන්නේ background එක transparent. එතකොට තමයි අපිට වෙන ෆොටෝ එකකට මේක ඇඩ් කිරීමේ හැකියාවක් තියෙන්නේ. හරි. මම ඒක කරනවා දැන්. ඉතින් මෙන්න මෙතන හතරවෙනි අයිකන් එක තියෙනවා පල්ලෙහාම. එන්න ඒක දෙන්න. duplicate අයිකන් එකක් වගේ තමයි අපිට නම් පේන්නේ. ඉතින් කෙසේ වෙතත් මෙන්න මෙතන transparent කියලා එකක් තියෙනවා. එන්නේ transparent කියන එක දෙන්න. ඉතින් ඊට පස්සේ ඔයගලන්ට බලාගැනීමේ හැකියාවක් තියෙනවා. ලස්සනට මෙන්න මේක transparent වෙනවා. ඒ කියන්නේ
බෑග්ග්‍රවුන්ඩ් එක අයින් වෙලා යනවා. ඉතින් අපි මෙන්න මේක හදාගන්න ගොඩක්ම ලේසි. මං ඉස්සෙල්ලා කිව්වා වගේ මෙන්න මේ කැමරාව ඩවුන්ලෝඩ් කරගන්න දාලා තියෙන්නේ. ඕගොල්ලන්ට ලින්ක් එක පල්ලෙහෙන් අනිවාර්යයෙන්ම ඩවුන්ලෝඩ් කරගෙන උත්සාහයක් කරගන්න. මොකද මේකට ටෙක්ස්ට් එක විතරයි අපිට දාගන්න ඕනේ. ඉතින් ගොඩක්ම ලේසි. මෙන්න මේ ලෝගෝ එකත් මං ඕගොල්ලන්ට දෙන නිසා. A few moments later. හරි ඉතින් මම මෙන්න මේ රූපේ තෝරගත්තා. ඉතින් ඕගොල්ලන්ට මෙන්න මේ වගේ කාටුන් රූපයක් හදන විදිය දන්නේ නැත්නම් මම මෙන්න මෙතන උඩ වැටෙන කාඩ් එකෙන් ඕගොල්ලන්ට මෙන්න මේ වීඩියෝ එක බලා ගැනීම හැකියාවක් තියෙනවා. හරි. දැන් මේ වීඩියෝ එකට අපි යමු. හරි. ඊට පස්සේ මෙන්න මෙතනට ලෝගෝ එක ඇඩ් කරගන්න ඕනේ. ඉතින් ලෝගෝ එක ඇඩ් කරන එනකන් චුට්ටක් ඉන්න වෙනවා ඕගොල්ලන්ට. A few moments later. ඊට පස්සේ ඕගොල්ලන් මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට එනවා. ඊට පස්සේ මෙන්න මෙතන හරි ලකුණු දෙන්න ඕනේ ඕගොල්ලෝ. ඊට පස්සේ මෙන්න මේ වගේ ලස්සනට බලා ගැනීම හැකියාවක් තියෙනවා මෙන්න මේ ලෝගෝ එක. ඊට පස්සේ මම මෙන්න මෙතන තියාගන්නවා ලස්සනට. ඉතින් ඕගොල්ලන්ට කැමති තැනකින් මෙතනින් ඕනම තැනකින් තියාගැනීමේ හැකියාවක් තියෙනවා ඕගොල්ලෝ හදපු එක ඕගොල්ලන්ගේ කැමැත්ත අනුව. ඉතින් මේ වීඩියෝ එකෙන් මෙච්චරයි කියා දුන්නේ. ගොඩක්ම ලේසි. ඉතින් ඕගොල්ලන්ට කියන්න ඕනේ නෑනේ. ඕගොල්ලෝ වීඩියෝ එක දැක්කනම් ගොඩක්ම ලේසි. හරි. මේ වගේ වීඩියෝ එකකින් ඉස්සරහටත් මේ වීඩියෝ එකෙන් සමු ගන්නවා.